උණුසුම් පුවත් ලද සැනින් ගෙනෙන අපගේ YouTube channel සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණ තවත් උණුසුම් පුවතක්. ඉදපොම අපි නිවල් සිරිපාලද සිල්වා මහතා ව්‍යවස්ථා සභා සමාජිකත්වයෙන් වහම ක්‍රියාත්මක වන පරිදි ඉවත් කර තිබෙනවා. ජනාධිපති අනුර දිසානායක මහතා විසින් මෙම ඉවත් කිරීම සිදු කර ඇති අතර කතානායක මහින්දයා බබේ වර්ධන මහතාට මේ බව ලිඛිතව දැනුම් දී තිබෙනවා. ජනාධිපතිවරයාගේ නියෝජිතයා ලෙස නිමල් සිරිපාලද සිල්වා මහතා ව්‍යවස්ථා සභාව මෙතෙක් නියෝජනය කර ඇති අතර නව ජනාධිපති අනුර දිසානායක මහතා විසින් තව නියෝජිත ලෙස අමාත්‍ය විජිත හේරත් මහතා පත් කර තිබෙනවා. පාර්ලිමේන්තුව විසිරුවා හැරීමේ කාල සීමාව තුළ ඊළඟ පාර්ලිමේන්තුව රැස් වෙන තෙක් මේ ව්‍යවස්ථා සභාව ක්‍රියාත්මක වෙනවා. මෙවන එම පුවත නැවතත් හිටපු මාධ්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතා ව්‍යවස්ථා සභා සමාජිකත්වයෙන් වහම ක්‍රියාත්මක වන පරිදි ඉවත් කර තිබෙනවා. මෙවිනුණු සම්පුවත් ලබසලින් දැන ගැනීම සඳහා ඔබගේ YouTube channel සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.